Welcome to Flash Deals YouTube channel. ඉතින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා නිවාස දැන්වීම් විශේෂාංගය යටතේ අරගෙන යන තවත් එක් වීඩියෝ එකකට. ඉතින් අද අපි ඔයාලට අරගෙන ආවේ කැලණිය පට්ටිපොළ ප්‍රදේශයේ පිහිටලා තියෙන නිවසක් පිළිබඳ විස්තරයක්. ඉතින් මෙම නිවස පිහිටලා තියෙන්නේ බියගම ප්‍රධාන මාර්ගයට මීටර් 500ක පමණ දුරින්. ඒත් එක්කම කඩුවෙල අධිවේගී මාර්ග පිවිසුමට කිලෝමීටර් 1.5ක් පමණ දුරකිනුත් කිරිබත්ගොඩ නගරයට කිලෝමීටර් 4ක් පමණ දුරකිනුත් තමා මෙම දේපළ පිහිටලා තියෙන්නේ. ඉතින් ඔයාලත් ඔයාලගේ සිහින මන්දිරය හොයාගන්න බැලුව තාම පසුතැවෙනවද? එහෙම නැත්නම් ඒ සිහින නිවාන ගොඩනගන්න සුදුසු ඉඩමක් හොයන කෙනෙක්ද? එහෙනම් ඔයාලා ඇවිල්ලා තියෙන්නේ නියම තැනට. කිසිම කරදරයක්, කිසිම මහන්සියක්, කිසිම රස්තියාදුවක් නැතුව ගෙදර ඉඳන්ම ඔයාගේ සිහින දේපළ හොයාගන්න. දැන්ම ඔය පහළින් තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ඔබන්න අමතක කරන්න එපා. ඉතින් මෙහි ඉඩම පර්චස් 9ක පමණ ඉඩමක්. මෙහි නිවස දෙමහල් සැලසුමක් ආකාරයෙන් සකස් කර අඩක් නිම කරපු නිවසක් තමා මෙහි පවතින්නේ. බිම් මහලේ සියලුම වැඩ කටයුතු නිමවා ඇති අතර ගන්න කෙනෙක්ට දෙවන මහලේ වැඩ කටයුතු තමා කරගන්න ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් මෙහි සැලැස්ම සකස් කරලා තියෙන්නේ නිදන කාමර 5ක පහසුකම් සහිතව ජීවත් වීමට. මේ වන විට නිදන කාමර 3ක වැඩ කටයුතු සම්පූර්ණයෙන්ම නිම කරලා තමා තියෙන්නේ. ඒත් එක්කම නාන කාමර 2ක සැලසුමක් සහිතව සකස් කර තිබුණත් මේ වන විට නාන කාමර 1ක වැඩ කටයුතු සම්පූර්ණයෙන්ම නිම කරලා තියෙන බව තමා අපිට දැනුම් දුන්නේ. ඉතින් මේ කැලණිය නගරාසන්නයේ පිහිටලා තියෙන අඩක් නිම කළ ඉතා වටිනා දෙමහල් නිවසට විකුණුම් මිල වශයෙන් අපිට දැනුම් දුන්නේ ලක්ෂ 110ක මුදලක්. ඉතින් මේ තිරේ පහළින් දිස්සෙනවා අයිතිකරුගේ දුරකථන අංකය. ඔයගොල්ලන්ටත් පුළුවන් මෙම දුරකථන අංකය අහලා අයිතිකාර මහත්මයා සමග සම්බන්ධ වෙලා වැඩිදුර විස්තර කතා බහ කරගෙන දිනයක් වේලාවක් වෙන් කරවාගෙන පරීක්ෂා කර බලා මේ සුන්දර දේපළ ඕගොල්ලොම කරගන්න. ඉතින් තවත් මේ වගේම වීඩියෝ එකකින් හමු වීමේ බලාපොරොත්තුවෙන් අපි සමු ගන්නවා. සුබ දවසක්.